Oxford College of Business. All we do, all we are, is business education. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ගම්පහ දිස්ත්‍රික් සංවිධායක ප්‍රදීප් ජයවර්ධන මහතා මල්වතු පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල නාහිමියන් බැහැදුටුවා. එෙහිදී නාහිමියන් වෙත ජේ.ආර්. ජයවර්ධන මහතාගේ චරිතාපදානයේ ඇතුළත් ග්‍රන්ථ දෙකක් පිළිගන්නු ලැබුවා. ශ්‍රී ලංකා පක්ෂයේ අනතුරුව අස්කිරි මහාවිහාරයේ වෙත පැමිණි ප්‍රදීප් ජයවර්ධන මහතා අස්කිරි පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න හිමියන් බැහැදුටු අතර එෙහිදී නාහිමියන් වෙතද ජේ.ආර්. ජයවර්ධන මහතාගේ චරිතාපදානයේ ඇතුළත් ග්‍රන්ථ දෙකක් පිළිගන්නු ලැබුවා. ඔබතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සංවිධායක නතුර බාර ගැනීමට අදහස් කළේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ජනතුමාගේ මට ලැබුණ ආරාධනාව මම බාරගත්. මම අද පක්ෂ ભેදයෙන් තොරව රටට ජාතියට යම් කිසි දෙයක් කරන්න පුළුවන් නම් මේ මොන පක්ෂයෙන් ආවත් ප්‍රශ්නයක් නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සංවිධායකෙක් හැටියට රටට මට ලොකු සේවයක් කරන්න පුළුවන් කියලා මට විශ්වාසයක් තියෙනවා. විශේෂයෙන් දැන් වර්තමානයේ බොහෝ දෙනෙක් විවේචන ලක් කරනවා ඔබතුමාගේ සිය හදපු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ජනාධිපති ක්‍රමේ අපි දැන් අවුරුදු 30ක විතර කාලෙ 30කට වැඩි කාලයක් අපි මේ කරගෙන යනවා. රටේ ස්ථාවරය ගැන මම හිතන්නේ කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඒ වගේම අපි යුද්ධ ජයග්‍රහණය කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ යුද්ධ ජයග්‍රහණය කෙරුවෙත් මේ ව්‍යවස්ථාවේ ශක්තිය නිසා. ඒ නිසා මම හිතන්නේ ඔය තර්ක ඇත්තටම බිඳ දමන්න පුළුවන් ඉතාම පහසුවෙන්. බහු පිරිසකට හොඳ ව්‍යවස්ථාවක්. සුළු පිරිසකට සමහර වෙලාවට හොඳ ව්‍යවස්ථාවක් නෙමෙයි වෙන්න පුළුවන්.